රෝහලයේදී අත්තරංගුඩගත් පූජිත් සහ හේමසිරි. ඔවුන් දෙදෙනා නිලධාරීන්ගේ බාරේ පසු වෙනවා. අන්තවාදයට ගොදුරු වූ ෆාතිමා. අතේ තියෙන ආයුධ වලින් ගහ ගහ පහොද දෙක වෙනකම්ම මාව කූඩුවට දාන්න අදිනකොට ළමයි දෙන්න වැඳලා වැඳලා ඇඬුවා. සරසවියේ කලබලය. බාධා මැද සසුනට කැපවන හිමිනම. දිනුවත් පැරදුණු ශ්‍රී ලංකාව. අද ලැබපු ජයග්‍රහණය ටිකක් පරක්කු වැඩි. අද දෙරණ රාත්‍රී 6:55ට.